හයි, මම SP Selva. වෘත්තියක් විදියට මං දෙමළ භාෂා උපදේශකෙක් විදියට ලංකාවේ මාතලේ දිස්ත්‍රික්කයේ අවුරුදු 22ක කාලයක් මම දෙමළ භාෂාව උගන්වනවා. ඉතින් මම බලාපොරොත්තු වෙනවා මගේ සේවයට අමතරව මම අලුත් වැඩක් පටන් ගත්තා. ඉතින් ඒ අලුත් වැඩක් කියලා කියන්නේ මම YouTube channel එකක් ආරම්භ කරා. ඒක මිස්ටර් සෙල්වා කියලා තමයි ඒ channel එක තියෙන්නේ. ඉතින් මේකේ බලාපොරොත්තුව තමයි මාසෙකට මට ලැබෙන මගේ වෘත්තියෙන් මට ලැබෙන මුදලෙන් කොටසක් මං මේකට වෙන් කරලා තියෙනවා. ඉතින් ඒ කොටස වෙන් වෙන්නේ අපි විවිධ ක්‍රීඩා පවත්වලා ඒකේ ජයග්‍රහණය කරන අයට තෑගි, ඒ වගේ මුදල් තෑගි ලබා දෙන්නත්, ඒ වගේම මේ සෝෂල් එක්ස්පෙරිමන්ට් එකක්. ඒ කියන්නේ මේ සමාජයේ මේ අන් අයට උදව් කරන අය අපෙන් කී දෙනෙක් ඉන්නවද කියලා බලලා ඒ අයටත් ඒ උදව් කරන ඒ ගුණාංග තියෙන අයට ඒකේ ඒ ඒ ගුණාංග අගයලා එයාලටත් යම් මුදල් තෑග්ගක් පිරිනමලා සමාජයේ එවැනි උදව් කිරීමේ ගුණාංග තියෙන මිනිස්සු අනාගතයේදී වැඩියෙන් එන්න ඕන, අපි එකිනෙකාට උදව් කරගෙන ඉන්න ඕන කියන පරමාර්ථයෙන් මේ YouTube channel එක ආරම්භ කරන්න මං හිතාගෙන ඉන්නවා. ඉතින් මං බැලුවේ දැනට මාතලේ අවට, මාතලේ දිස්ත්‍රික්කයේ මාතලේ නගරයේ අවට මේ සෝෂල් එක්ස්පෙරිමන්ට් එක කරලා ඒ වගේම ඔය සමාජයේ හැසිරීම කොහොමද කියලා බලලා ඉතින් ඒ තුලින් යම් තෑග්ගක් ලබා දීම හෝ එයාලගේ ඔය උදව් කිරීමේ ගුණාංගයට උදව් කිරීම, ඒ වගේ විවිධාකාර ක්‍රීඩා පවත්වලා දිනන අයට තෑගි හා මුදල් තෑගි ලබා දීම තමයි මේකේ බලාපොරොත්තුව. මින් ඉදිරියට මාතලේ දිස්ත්‍රික්කයට අමතරව වෙනත් දිස්ත්‍රික්කවලටත් මම ඇවිල්ලා මේ වගේ මේ ක්‍රීඩා හා සෝෂල් එක්ස්පෙරිමන්ට් එක කරන්න බලාපොරොත්තු වෙන් ඉන්නේ. ඉතින් ඔයාලා දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න, අපේ channel එකට සපෝට් එකක් දෙන්න. අනිවාර්යෙන් ඔයාලා බලාපොරොත්තු වෙන විදියට වෙනස්ම විදියට වෙනස්ම දෙයක් හැමදාම ඔයාලට ලබා දෙන්න මම බලාපොරොත්තු වෙනවා.